සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අදත් ඔයාලට මම විශේෂ වීඩියෝ එකක් අරන් එනවා මේ සෙල් ප්‍රින්ට් මේ YouTube channel එකත් එක්ක. ඉතින් ගොඩක් දවසකින් තමයි අලුත් වීඩියෝ එකක් ඔයාලට අරන් එන්නේ. ඉතින් පහුගිය දවස්වල අපිට වීඩියෝ එකක් ඔයාලට අරන් එන්න වෙලාවක් සහ අපහසුතාවයන්පත් වුණා මේ විදුලිය විසන්ද වීමත් එක්ක. ඉතින් මම හිතුවා මේ අවුරුද්දට ඔයාලට සිංහල අවුරුද්දට කලින් මේ වීඩියෝ එක ඔයාලට අප්ලෝඩ් කරන්න ඕනේ කියලා. ඉතින් මම ඔයාලට කියන්නේ නැද කොහොමද මෙන්න මේ වගේ කොට එක එහෙම නැත්නම් ලී කැබල් එකක අපි print එකක් කරගන්නේ කියලා. ඒකට සාමාන්‍යයෙන් අපි වෙන machines මුකුත් පාවිච්චි කරන්නේ නැතුව ඔයාගේ තියෙන පහසුකම් එක්ක තමයි මේ වැඩේ අපි කරන්නේ. අද ඔයාලට මේ වීඩියෝ එක තුලදී බලා ගන්නට පුළුවන් මේක කොහොමද කරන්න කියලා. ඉතින් ඒත් එක මතක් කරන්නට ඕනේ යාළුවනේ ඔයාලා අපිත් එක්ක මේ වෙද්දිත් එකතු වෙලා නැති යාළුවෙක් නම් අපිව subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම තවත් යාළුවන්ට බලන්න මේ අපි අප්ලෝඩ් කරන වීඩියෝස් බලන්න share කරන්න. එහෙනම් මම මේ වැඩේ කරන්නේ කොහොමද කියන එක ඔයාලටම මුලින්ම කියන්නම්. ඔයාලට මේ සඳහා ඔයාගේ තියෙන photocopy machine එක එහෙම නැත්නම් black and white එහෙමත් නැත්නම් laser printer එකෙන් මෙන්න මේ වගේ print එකක් ගන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් ඔයා කරගන්න ඕනේ. හොඳට මතක තියාගන්න color print වලින් මේ වැඩේ කරන්නට බෑ. black and white laser printer එකකින් තමයි tone තියෙන printer එකකින් තමයි මේ වැඩේ කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට අවශ්‍ය වෙනවා මේ වගේ fevicol එහෙම නැත්නම් සුදු ගම් එකක්. මේකට මම පාවිච්චි කරන්නේ ඇත්තටම කොළ පාට ගම් එකක්. ඉතින් මේක ඔයාලට එහෙම විශේෂ කියලා ගම් එකක් නැහැ. ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන්. මේකට මම කරන විදිහ මම දැන් ඔයාලට කියන්නම්. අපි මුලින්ම මේ ගත්ත print එක පොඩි ප්‍රමාණයකට මම මේ ඔයාලට පෙන්නන්න පොඩි ප්‍රමාණයක් අරන් තියෙනවා. ඉතින් මේකත් එක්ක ඔයාලට පුළුවන් මේක අදහස් ඔයාගේ අදහස් එකතු කරලා මේ වැඩේ තව ටිකක් වර්ධනය කරගන්න පුළුවන්. ඒකට මම අදහස් කීපයක් එකතු කරන්න මේ වීඩියෝ එක අන්තිමේදී ඔයාලට ඒ හරහා යන්නත් පුළුවන්. ඉතින් මම මේක පොඩි කුඩා කැබල්ලක් විදිහට ගන්න full sheet එකක් තිබ්බ ගමන් මේ විදිහට කට් කරගත්තා. හරි. ඊට පස්සේ මම ඔයාලට මේ වීඩියෝ එක ගේන්න ඕන හින්දා මේ වගේ එකක් තෝරගත්තා. මේක ඉතින් ඔයාලට පුළුවන් මේක හොඳට වැලි කැට 16කින් මැදලා හොඳට ෂයින් වෙන විදිහට හොඳට මේක හදා ගන්නට පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ මතු පිට ඔයාගේ මේ ෆෙවිකෝල් ගම් එක හොඳට ගන්න. මෙන්න මේ වගේ හොඳට ඔයාලට පේන වෙති. මෙන්න මේ ආකාරයට හොඳට තවර ගන්න. ඊට පස්සේ ඔයාලා මේකට කැමති ආධාරයක් පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ හොඳට ඉතින් මේ වීඩියෝ එක බලන්න ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඒක අමතක කරන්න එපා. මේ වීඩියෝ එක අතරදී මම ඔයාලට මේ ගැන කතා කරන්නේ. ඒ වගේම තමයි අපිත් එක්ක හැමදාම ඉන්න අපි දිගටම ඔයාලට වීඩියෝස් අරන් යනවා. ඊට පස්සේ මේ කොලෙත් අපි කවර ගන්න ඕන මේ ගම් එකයි. මේක ඊටාම පහසු වැඩක්. හැබැයි ඔයාලට පොඩි කාලයක් ගන්න වෙනවා. මොකද මේක මම ඊට පස්සේ මෙන්න මේ අපි මේ ලීයේ එහෙම අලව ගන්නට ඕනේ. මේක ඔයාලට මම ඉතුරු ටික පොඩි වෙලාවක් අරන් පෙන්නන්නම්. ඒ කියන්නේ මේක ඇත්තරම සාමාන්‍යයෙන් පැය 24ක් අනිවාර්යෙන් මේක මෙහෙම අලවලා ඔයා වේලෙන්න තියන්නට ඕනේ. දැන් මම මේ වීඩියෝ එකදී පැය 24 කාලයක් ගන්න මට අපහසුයි කියන ආයෙ තව දවසක් ඉන්න ඕනේ. මම ඒ වෙනුවට මම මේක පොඩි වෙලාවක් තියලා ඔයාලට මම පෙන්නනවා ඒක කොහොමද ඉතුරු ටික කරන්න කියලා. ඔයා අනිවාර්යෙන් මේක පැය 24ක් තියන්න. ඒකේ ඔයාලට සාර්ථක ප්‍රතිඵල ගන්නට පුළුවන්. ඊට පස්සේ පැය 24ක් තියලා කරන්න ඕනේ වැඩේ මම පොඩි වෙලාවක් තියලා ඔයාලට මේක පැහැදිලි කරන්නම්. හොඳයි, අපි බලමු දැන් කොහොමද අපි මේ අලවගත්ත ලී කැබල්ලේ මේ අපි අලවගත්ත print එක තියෙනවා. මම මේක කොහොමද මේක මතු කරගන්නේ කියන එක ඔයාලට දැන් පැහැදිලිව පෙන්නන්නම්. මේක මම ඇත්තටම අපි කිව්වට වැඩිපුර වෙලාවක් තිබ්බා. ඉතින් බලමු ඒක ටික සාර්ථක වෙන්න ඕනේ. ඔයාලට මම කියනවා මේට වැඩි කාලයක් තියන්න කියලා. මම සාමාන්‍යයෙන් පැය 4-5ක් වගේ තමයි තිබ්බේ. ඉතින් මේකට දැන් කරන්න තියෙන්නේ මේ වගේ ස්ප්‍රේ එකක් පාවිච්චි කරලා මෙතන ඒ කියන්නේ වතුර තමයි මේකේ තියෙන්නේ. අපි කරන්නේ මේකට වතුර මේ විදිහට දාලා අපි මෙන්න මේ විදිහට මේ ආකාරයෙන් මෙන්න මේ වාට පේනවා ඇති.
මේ විදිහට වතුර පොඩ්ඩක් අරගෙන මේක ඔයා හරියටම මම කිව්වා වගේ අවශ්‍ය පැය ගාන තිබුණොත් පැය ගාන තිබ්බොත් ඔයාට පුළුවන් මේ print එක මේ විදිහට සාර්ථකව කරගන්න. මේකෙදී ඇත්තරම අපි කරලා බලමු. මම දැන් මේ පැත්තට හරවගෙන මම මේක කරන්න. ඒක ඊටමත් ඉවසීමෙන් සහ චුට්ටක් කාලය අරගෙන කරන්න ඕනේ. මොකද මෙහෙම කරද්දී ඔයාට මේක ඇත්තටම මේ ඔයා කරගෙන යනකොට ඉතින් කීපයක් කරද්දී ඔයාගේ අතට හුරු වෙනකොට ඒක එච්චරම ගැටලුවක් වෙන්නේ නැහැ. නමුත් ඔයා පළවෙනි වතාවට කරද්දී පොඩ්ඩක් මේක ඊටමත් ඉවසීමෙන් කරන්න. එතකොට ඔයාට පුළුවන් මේකේ හරිම ප්‍රතිඵලය ගන්න. මේ වැඩිපුර තියෙන කැලේ ටික අපි මේ විදිහට අයින් කර ගන්නවා. මේක නිතර වතුර පාවිච්චි කරලා දැන් ඔයාලට පේන්නේ නැති. තව දෙයක් ඔයාලට මට කියන්නට ඕනේ. දැන් මම මේක print එක ගන්නකොට මිර විදියට නෙමෙයි print එක අරන් තියෙන්නේ. මිර විදියට print එක ගත්තා නම් ඔයාලට මේක හරියටම ගන්නට පුළුවන්. මේ print එක දැන් අලුවට පස්සේ අලවදී අනිවාර්යෙන් mirror print එකක් විදිහට තමයි ගන්න ඕනේ. එතකොට ඔයාලට මේක අලවනකොට අලවලා මේ විදිහට හරියටම ගන්නකොට හරියම image එක ඔයාලට ගන්නට පුළුවන්. ඉතින් මම මේක ඉක්මනින්ම කරන්නම්. ඉතින් බලන්න මෙන්න මේ විදිහට ඔයාලට දැක ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට මේ හරියටම ඔයා දැන් මම ඔයාලට පෙන්නුවා මෙන්න මේ විදිහට. එතකොට ඔයාලට මේක print එක යන්නේ නැහැ. මොකුත් වෙන්නේ නැහැ. හොඳට වේලෙන්න තියලා තව පැය 24ක් වේලෙන්න තියලා මේ විදිහට වැඩේ කරොත් ඔයාලට මේකේ සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම මේ වීඩියෝ එකේ මුලදී මට ඔයාලට මම කිව්වා මතක ඇති මේ සම්බන්ධව ඔයාලට අදහස් කිහිපයක් මම අරන් ආවොත් සාමාන්‍යයෙන් අපි gift එකක් print කරනවා නම් මේ ක්‍රමයට ඔයාලට මේ ලී කැබල්ල ඔයාගේ අවශ්‍යතාවය අනුව හැඩතල වෙනස් කරලා ඔයාලට වඩු මඩුවකට දීලා හදා ගන්නට පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ වැඩේ print කරන වැඩේ හරියටම කරගන්න පුළුවන්. එතකොට ෆොටෝ එකක් වුණත් print කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට කැමති දෙයක් print කරන්නට මේ අවස්ථාවේ මේ විදිහට ඔයා කැමති දෙයක් print කරන්නට මේකෙන් ඔයාලට පුළුවන්. ඉතින් එහෙනම් ඔයාලට මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් අරන් එන්නම් ඔයාලා හැමෝටම. එහෙනම් තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.